नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से बुद्धो सो भगवा बोधाय धम्मं देशेति दन्तो सो भगवा दमताय धम्मं देशेति संतो सो भगवा समताय धम्मं देशेति तिन्नो सो भगवा थरनाय धम्मं देशेति मुत्तो सो भगवा मोचाय धम्मं देशेति अस्सत्थो सो भगवा अस्सासाय धम्मं देशेति परिनिम्बुतो सो भगवा परिनिम्बानाय धम्मं देशेति श्रद्धावंत पिन्नुतुनि कुंलोकाग्र वू सम्मा संबुद्धरजानन वहन्से पिलिबंद सारिपुत्र महारहतन वहन्से विसिं ගුණකතනේ කිරීමේදී පටිසම්භිදා මග්ගපාලයේ දේශනා කරන ලද සූත්‍ර පාඨයක් මේ ප්‍රකාශ වුණේ. මේ තේරුම බුද්ධෝ සෝ භගවා ඒ භාග්‍යතුන් වහන්සේ ස්වයම්භු ඥානයෙන් චතුරාර්ය සත්‍ය ධර්මයේ සහිත සර්ව ධර්මයන් සර්වාකාරයෙන් සර්වඥතාඥානින් ආબોධ කොටගෙන බෝධාය ධම්මං දේශේති. හිරෝ පාරමී ඇති සූවිසි ආසංක ගණන් ජනතාවට එම චතුරාර්ය සත්‍ය ධර්මයේ ආબોධ කරගනු පිණිස ධර්ම දේශනා කරනසේක. දන්තෝ සෝ භගවා දමතාය ධම්මං දේශේති. ඒ භාග්‍යවතුන් වහන්සේ ආත්මය දමනය කොටගෙන ඒ කියන්නේ සීලෝම හේස ධර්මයන් සර්වප්‍රකාරයෙන්ම වාසනා සහිතම ප්‍රාණය කොට වදාරමින් ආත්ම දමනය කොටගෙන ලෝවැසි අසංක ගණන් ජනතාවට ආත්ම දමනය සඳහා ධර්මයේ දේශනා කරන සේක. සන්තෝසෝ භගවා සමථාය ධම්මං දේසේති. ඒ භාග්‍යවතුන් වහන්සේ ක්ලේශ ධර්මයන් සර්වප්‍රකාරයෙන් ප්‍රහාණය කිරීම නිසාම සර්වප්‍රකාරයෙන්ම ශාන්ත භාවයට පත් වී ලෝවැසි අසංඛ ගණන් ජනතාවට ආත්ම සංයමයේ පිණිස ධර්ම දේශනා කරනසේක. තින්නෝසෝ භගවා තරණාය ධම්මං දේසේති. ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ජාති කාන්තාර ජරා කාන්තාර ව්‍යාධි කාන්තාර මරණ කාන්තාර ශෝක පරිදේව දුක්ක දෝමනස උපායාස කාන්තාර මේවායින් එතරවි සංසාර සාගරයෙන් එතරවි සතර මහා ක්ලේශ ඕගයන්ගෙන් එතරවි ලෝවැසි අනන්ත පරිමාණ ජනතාවට මේ සංසාර කාන්තාරයෙන්ද සංසාර සාගරයෙන්ද එවාගේම සියුම ක්ලේශ ධර්මයන්ගෙන් එතර වීම සඳහා ධර්ම දේශනා කරන සීක. මුත්තෝසෝ භගවා මෝචාය ධම්මං දේසේති. ඒ භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ සීලම ක්ලේශ බන්ධනයන්ගෙන් ඉදී ජාත්‍යාදී සංසාර දුක්ඛ ධර්මයන්ගෙන් අතමිදී අන් ලෝ සතුන්ටද ජාත්‍යාදී සංසාර දුකින් අතමිදීම පිණිස ධර්ම දේශනා කරන සීක. අස්සත් හෝ සෝ භගවා අස්සාසාය ධම්මං දේසේති.
ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ක්ලේශ පරිනිර්වාණයෙන් ආත්ම සංතානය අස්වැසිල්ලට පමුණුවාගෙන ලෝවැසි ජනතාවටද ආත්ම අස්වැසිල්ල පිණිස ධර්ම දේශනා කරනසේක. පරිනිබ්බුතෝ සෝ භගවා පරිනිබ්බානාය ධම්මං දේසේති. ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ බෝධිරාජන් වහන්සේගේ අභියසදී සවාසන සකල ක්ලේශයන් පරිනිර්වාණය කිරීමෙන් ක්ලේශ පරිනිර්වාණයටපත් වී ලෝවැසි ජනතාවටද ක්ලේශ පරිනිර්වාණය සඳහා ධර්ම දේශනා කරනසේක. මේ සූත්‍ර පාඨයේ කෙටි තේරුමයි. මේ දේශනාව තුළින් අපි ආબોධ කටයුතු කරුණු රාශියක් අපට මතුවෙනවා. බුද්ධෝ කියන මේ වචනේ බොහෝම ගැඹීර වචනයක්. බුද්ධ බෝධනේ කියන ධාතුවෙන් ඇදිච්ච මේ වචනයේ හඳුන්වන්නේ ප්‍රඥා කෞසල්‍යතාවයයි. යම්කිසි ධර්මතාවක් ඉතිරිවක් නැතුව ආબોධ කරගැනීමේ ප්‍රඥාවක් වෙයි නම් ඒ ප්‍රඥා යත්ත උතුමන්දයි මෙතන බුද්ධෝ කියන මේ වචනේ භාවිත කරන්නේ. ඒ සම්මා සම්බුද්ධ, ප්‍රඥේක සම්බුද්ධ, ශ්‍රාවක බුද්ධ නමින්ද මේ බුද්ධ පදේ බෙදීමට පත් වෙනවා. මෙතන බුද්ධෝ කියන්නේ බුද්ධෝ සබ්බඤ්ඤත ඥානෝ. සර්වඥතා ඥානයෙන් සමන්විත වූ ශාන්තිනායකයන් වහන්සේටයි මෙතන බුද්ධෝ කියන මේ වචනේ භාවිත වන්නේ. ඒ මේ බුද්ධත්වයට, ඒ ආબોධයට, ඒ ප්‍රඥා සම්භාරයට පත්‍යේ වදාළේ කෙසේද? විෂයාසංඛේකල්ප ලක්ෂයක් කිස්සේ? පංලක්ෂ දොළොස් දහස් විෂයත් නමක් සර්වඥන් වහන්සේලාගේ ශාසන සම්මුඛ වෙමි. දානාදී දසපාරමී පුරමි. සීල සමාධි ප්‍රඥා ගුණ වඩමි. ඥාන සමාධි සමාපත්‍ය අභිඥා බල විපස්සනා ඥාන වඩමි. මේ බෝධි සම්භාර පිරීමේදී ඒ මහෝත්තමයන් වහන්සේගේ సంతානයෙහි ගාම්මීර ප්‍රඥා සම්භාරේ පහළ කර ගැනීමට හේතුවන බෝධි සම්භාර මුදුන් පමුණවාගෙන ආවා. තමන් වහන්සේ භවයක් භවයක් පාසා සීල සමාධි ප්‍රඥා සීරසයෙන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පරිපූර්ණ කරමින් ආවා. යම්තාක් බෝධිපාක්ෂික ධර්ම ඇතොත්, යම්තාක් පාරමී ධර්ම ඇතොත්, යම්තාක් බෝධිකාරක ධර්ම ඇතොත්, ඒ සියල්ලම සම්පින්දණය වන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයටයි. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පද තුනකින් හැඳින්වීමේදී සීල ස්කන්ධ, සමාධි ස්කන්ධ, ප්‍රඥා ස්කන්ධ කියන ස්කන්ධ තුනකින් හඳුන්වනවා. එනේ සීල සමාධි ප්‍රඥා ත්‍රිවිධ ස්කන්ධයන් පරිපූර්ණ කරමින් ඇවිල්ලායි මේ ආරි සත්‍ය අවබෝධ කර ගැනීමෙන් තමන් වහන්සේ සම්මා සම්බුද්ධ කියන මේ ශ්‍රේෂ්ඨ ගුණපදයට සම්බන්ධ වුනේ. බුද්ධෝති කේනට්ඨේන බුද්ධෝ. බුද්ධෝ කියන්නේ කවර අර්ථයකින්ද? බුද්ධිතා සත්‍යානේකි බුද්ධෝ. ආරි සත්‍යයන් තමන් වහන්සේ ආબોධ කළ නිසා බුද්ධ නම් වෙනවා. බෝධේතා සජායාති බුද්ධෝ. සත්ත ප්‍රජාවට ආරි සත්‍ය ආબોධ කරවා වදාළ බැවින්ද බුද්ධ නම් වෙනවා. ජීවමාන කාලයේදීම අවස්ථා 24කදී සූවිසි අසංඛ්‍යයක්ද සසු අවස්ථාවලදී නව කෝටි 60 ලක්ෂයක් ගෙනාද මේ ආරි සත්‍ය අවබෝධ කර වීමෙන් තමන් වහන්සේ බුද්ධ ගුණය පරිපූර්ණ කළා. සබ්බඤ්ඤතාය බුද්ධෝ. අතීතානාගත වර්තමාන සංකත අසංකත සර්ව ධර්මයන් සියල්ල දන්නා නිසා බුද්ධ නම් වෙනවා. සබ්බ දස්සාවිතාය බුද්ධෝ. එසේම අතීතානාගත වර්තමාන ආධ්‍යාත්මික බාහිර එවගේම ලෞකික ලෝකෝත්තර සර්ව ධර්මයන් සංකත අසංකත සර්ව ධර්මයන් තමන් වහන්සේගේ නුවණින් දක්නා නිසා බුද්ධෝ නම් වෙනවා. අනඤ්ඤ නියතාය බුද්ධෝ.
ලෝවාසි කිසිම ශ්‍රමණ බ්‍රාහ්මණ දිව්‍ය බ්‍රහ්මාදී කිසි කෙනෙකුගෙන් අසා නොදැන තමන් වහන්සේගේම ස්වයම්භූ ඥානයෙන් අවබෝධ කළ නිසා බුද්ධෝ නම් වෙනවා. විසමිතාය බුද්ධෝ උදෑසන ඉරෝදාවෙන් ප්‍රබුද්ධ වෙන නෙළුම් මලක් මේ තමන් වහන්සේම ගාම්භීර ආරි සත්‍ය අවබෝධයෙන් ප්‍රබුද්ධ වූ බැවින් බුද්ධෝ නම් වෙනවා. නිරූපණේත සංකාතේන බුද්ධෝ ආත්ම සංකානේ ක්ලේශ කාලුසියෙන් බිඳුවක්වත් නැති නිසා කෙලෙස් තෙලට බිඳක්වත් නැති නිසා බුද්ධෝ නම් වෙනවා. තීනාසව සංකාතේන බුද්ධෝ කාමාශ්‍රව භවාශ්‍රව දිත්තාශ්‍රව අවිද්‍යාශ්‍රව කියන ආශ්‍රව ධර්මයන් සරුව ප්‍රකාරයෙන් ක්ෂේත්‍රණ නිසා බුද්ධෝ නම් වෙනවා. ඒකාන්ත මිතරාගෝති බුද්ධෝ තුන් ලෝකේන විලාගන පතලාගන ගිලගන සිටිනෙමි. රාගේවත් ලෝභේ නෙමෙති ක්ලේශයන් සරුව ප්‍රකාරයෙන් අතිමිඳුනු බැවින් ඊතරාගේ බැවින් බුද්ධෝ නම් වෙනවා. ඒකාන්ත මිත දෝසෝති බුද්ධෝ ඒකාන්තෙන් දේශයේ වාසනා සහිතවම දේශයේ ධානයක නිසා බුද්ධෝ නම් වෙනවා. ඒකන්ත මිත මොහෝති බුද්ධෝ ඒකාන්තයෙන්ම සකල දුක්ඛ ධර්මයන්ට ප්‍රධාන හේතු වන අවිද්‍යා නම් වූ මෝහය ධානය කළ බැවින් බුද්ධෝ නම් වෙනවා. ඒකන්ත නික්කිනේසෝති බුද්ධෝ ඒකාන්තයෙන්ම ආත්මසංතානයේ දමන තවන කිලිතු කරන ක්ලේශ ධර්මයන්ගෙන් තොර වූ බැවින් බුද්ධෝ නම් වෙනවා. ඒකාන මග්ගං ගතෝති බුද්ධෝ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ නෙනතව ඒකායන මාර්ගයේ ගමන් කළ බැවින් බුද්ධෝ නම් වෙනවා. ඒකෝ අනුත්තරං සම්මා සම්බෝධින් අභිසම්බුද්ධෝති බුද්ධෝ එකලාවම අනුත්තර සම්මා සම්බෝධිය නම් වූ සරුවක්නිකාඥානය ප්‍රතිලාභ කරගත් බැවින් බුද්ධෝ නම් වෙනවා. අබුද්ධි විහෙතත්තා බුද්ධි ප්‍රතිලාභාති බුද්ධෝ අබුද්ධිය නම් වූ අවිද්‍යාව ප්‍රහාණය කළ බැවින්ද බුද්ධිය නම් වූ සරුවක්නිකාඥාන සහිත සකල බුද්ධඥානයෙන් ප්‍රතිලාභ කළ බැවින්ද බුද්ධෝ නම් වෙනවා. බුද්ධෝති නේතන්නාමං මාතරා කතං නපිතරා කතං බුද්ධෝ යන මේ නාමයේ මහා මායා මහා ප්‍රජාපති මෞඛිනික්ක වූ නමක් නොවේ. සුද්ධෝදන මහරජුවන් නැමැති පියතුමාට වූ නමක් නොවේ. නැ භගිනියා කතන් නැ භාතරා කතන් නැගිනි කෙනෙක් ලැබූ නමක් නෙමෙයි සහෝදරයෙක් ලැබූ නමක් නෙමෙයි. නැ මිත්තා මච්චේ කතන් හිතමිතුරන් ලැබූ නමක්ද නෙමෙයි. නැ ඥාති සාලෝහිතේ කතන් මව්පස පියපස ඥාතීන් ලැබූ නමක්ද නොවෙයි. නැ සමන බ්‍රාහ්මණේ කතන් මාන බමුණන් විසින් ලැබූ නමක්ද නෙමෙයි. නැ දේවතාය කතන් දෙවියන් බ්‍රහ්මයන් ලැබූ නමක්ද නොවෙයි. යුගක්කාන්තික මේතම් බුද්ධානම් භගවන්තානම් බෝධියා මූලේ සහ සබ්බඤ්ඤත ඥානස ප්‍රතිලාභා සච්චිකාපඤ්ඤති යදිදම් බුද්ධෝති. මේ බුද්ධෝ කිනි සුද්ධ නාමයේ විමෝක්ෂාන්ත කියන ලෝකෝත්තර අරහත් ඵලයට පත්වීමේදී චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් නිමාවට පත්වීම නිමිති කොටගෙන විමෝක්ෂාන්තයේදී ආභෝධඥානය ලැබුණ බැවින් ධර්මයෙන් ලැබුණා වූ නාමයක් බුද්ධෝ කියන මේ සුද්ධ නාමයේ. ඒ මේ බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ විසින් ආභෝධ කරගන්නා ලද මේ ගාම්භීර චතුරාර්ය සත්‍ය ධර්මයේ ගුරු මුෂ්ටියක් නොමැතිව ලොවස ජනතාවට විවිධාකාරයෙන් දේශනා කරන්න යෙදුණා. ඒ අවුරුදු 45ක් මුළුල්ලේ දෙසෝ දාම දාම් පොත්පත්වල ලියන කියන ලද්දේ නම් අකනිකා බමතනේ දක්වා උස් වේ ගොඩනගන්න තරම් පොත්පත් ලියන්න වෙනවා. එසේ නමුත් මනුෂ්‍යයන් ධාරණය කරගන්න කොහොනා පමණකින් සුවාසෝදාස ධර්මස්කන්ධේ නමින් පිටකත්වයේ අදාපට ලැබී තිබෙනවා. ඒ මේ පිටකත්‍රය ආගත විනය සූත්‍ර අභිධර්ම කියන මේ පිටකත්‍රය ආගත සම්බුද්ධ ධර්මයේ නිසා
අදාපි ලෞතුරා බුදුරජාණන් වහන්සේ අඳුනාගෙන තියෙනවා. ඒ මේ සර්වඥන් වහන්සේ විසින් දේශන ලද ආර්ය සත්‍ය අවබෝධ කර ගැනීමේ ඒකායන මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගය නමින් හැඳින්වෙනවා. ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් වැඩෙන පිළිවෙත් මඟ තිසරණේ සමාදන් වූ තැන් පටන් ආරම්භ විපස්සක මාර්ගඵලාභී දක්වාම දියුණු කරගන්නට වෙනවා. ඒව අවස්ථා හතකට බෙදෙනවා. සීල විසුද්ධිය, චිත්ත විසුද්ධිය, දිට්ඨි විසුද්ධිය, කාංකා විතරණ විසුද්ධිය, මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය, ප්‍රතිපදා ඥාන දර්ශන විසුද්ධිය සහ ඥාන දර්ශන විසුද්ධිය නමින් මේ ප්‍රතිපදා හත විසුද්ධිය හතේ පාදා තියෙනවා. තිසරණේ පටන් කෝටි සංවර උපසම්පදා සීලය දක්වා දීපෑදි සෑම දෙනා විසින්ම සමාදන්ව රක්නා ලැබෙන සීලස්කන්ධය තමයි මෙතන සීල විසුද්ධියට ගැනෙන්නේ. ඒ සීල විසුද්ධිය අංග 8කින් පිරුණා නම් තමයි විසුද්ධි සීලයක් වන්නේ. තමා සමාදන්ව ගන්නා ලද සීලයේ අකණ්ඩ සීලයක් නම් සීල විසුද්ධි, අච්චිද්ද සීලයක් නම් සීල විසුද්ධි, අසබල සීලේ නම් සීල විසුද්ධි, අකල්මාස සීලයක් නම් සීල විසුද්ධි, බුජිස සීලයක් නම් සීල විසුද්ධි, විඤ්ඤුප්පසත්ත සීලයක් නම් සීල විසුද්ධි, අපරාමත්ත සීලයක් නම් සීල විසුද්ධි, ප්‍රතිපස්සද්ධි සීලයක් නම් සමාධි සංවත්තිනක සීලයක් නම් සීල විසුද්ධි. මෙන්න සීල විසුද්ධියේ කොටස් 8ක් මෙතන කියවුණා. සමාදන්ව ගන්නා ලද සීලය මුලින් අගින් කඩා නොගත්තා නම් අකණ්ඩයි, මැදින් නොකඩා ගත්තා නම් අච්චිද්දයි, තේලයේ සිකපද මිදෙනු ගත්තා නම් අසබලයි, තනින් තනින් සිකපද නොමිද ගත්තා නම් අකල්මාසයි. කන්නා දිට්ඨියේ ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා අපේක්ෂා නොකරනවා නම් ඒ සීලය බුද්ධිසයි. එවැනි රක්නා සීලය බුද්ධාති උතුමන් විසින් සාදුකියා පිළිගන්න සුදුසු බැවින් විඤ්ඤුප්පසත්තයි. සීලේ නිසා දිව්‍ය බ්‍රහ්ම සක්විති රජවැනි සම්පත් ඇතුවේ නැත්නම් තණ්හාදීත්‍යෙන් අල්වා නොගත්තේ නම් අපරාමත්තයි. එසේ රක්නාලද සීලය සත ඍරියෝ වේන සමාධියට පදනම් වන බැවින් සමාධි සංවත්තනිකයි. මේ ආකාරයෙන් රක්නාලද සීලය සීල විසුද්ධිය නමින් හැඳින්වෙනවා. සීල විසුද්ධියේ පිහිටාගෙනයි චිත්ත විසුද්ධියේ පිහිටන්නේ ලැබෙන්නේ. චිත්ත විසුද්ධිය නමින් මෙතන හැඳින්වෙන්නේ සමත භාවනාවෙන් ලැබෙන උපචාර සමාධිය සහ අර්පණා සමාධියයි. සමත භාවනාවේදී උපචාර සමාධිය අනිවාර්යයෙන් ලැබෙනවා සෑම කර්මස්ථානයකින්ම. අර්පණා සමාධිය ලැබෙන්නේ සමත භාවනා 40කින් පමණයි. බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති, ත්‍යාගානුස්සති, දේවතානුස්සති, උපසමානුස්සති, මරණානුස්සති කියන මේ අටෙනුත් ආහාරේ පටික්කෝල සංඥා චතුධාතු අවද්ධාන කියන මේ දෙකයි 10න් උපචාර සමාධියේ පමණක් ලැබෙනවා. ඒකත් චිත්තවිසුද්ධියටයි. උපචාර සමාධියෙත් නීවරණ යටපත් වෙනවා. නීවරණයන්ගෙන් සිතේ තොර වෙනවා, විසුද්ධියටපත් වෙනවා. ඊළඟට තියෙනවා ප්‍රථම ඥානයේ පමණක් ලැබෙන කර්මස්ථාන 11ක්. පටික්කුල මනසිකාරයෙන් නම් වූ කායගතා සතියයි දස අසුභයයි කියන 11න් ප්‍රථම ඥාන පමණක් ලැබෙනවා. එයින්ද නීවරණ යටපත් වෙන බැවින් රූපාචර අර්පණා සමාධියක් බැවින් ඒකත් චිත්ත විසුද්ධියක්. ඥාන තුනක් පමණක් ලැබෙන භාවනා තුනක් තියෙනවා. මෛත්‍රී, කරුණා, මුදිතා තුනෙන් ප්‍රථම ඥානයයි, ද්විතීයි ඥානයයි, තෘතීයි ඥානයයි තුන පමණක් ලැබෙනවා. එයිනොත් නීවරණ දුක්ඛක්ලේශ යටපත් වෙන බැවින් එයින්ද චිත්ත විසුද්ධිය වැඩෙනවා. එවැගේම සෝපාචර ඥාන හතර පමණක් ලැබෙන කර්මස්ථාන එකක් දෙකක් තියෙනවා. ඒ තමයි ආනාපාන සතිය සහ ආකාශ කසිනය. ආනාපාන සතියෙන් තීක්ෂණ ප්‍රඥාට ඥාන හතර ලැබෙනවා. මන්ද ප්‍රඥාඥාන ධ්‍යාන පහක් ලබන්නේ සිද්ධ වෙනවා.
ආකාශ කසිනේනොත් රූපාත්‍ර ධාන හතරක් පමණ ලැබෙනවා. සතරෙනි ධානයේ පමණක් ලැබෙන කමඨං එකක් තියෙනවා. ඒකට කියන්නේ උපේක්ඛා බ්‍රහ්ම විහරණය. මෙත්තා කරුණා මුදිතා තුන වැදූ අයට උපේක්ඛා බ්‍රහ්ම විහරණය ලැබෙන්නේ චතුර්ථ ධානයේ පමණයි. රාගේන රූපාචර අරූපාචර අෂ්ට සමාපත්තිම ලබන්න කර්මස්ථාන තියෙනවා නමයක්. ඒ තමයි පඨවි කසිනේ, ආපෝ කසිනේ, තේජෝ කසිනේ, වායෝ කසිනේ, නීල කසිනේ, පේත කසිනේ, ලෝහිත කසිනේ, ඕදාත කසිනේ සහ ආලෝක කසිනේ. මේ නමයෙන් රූපාචර ධ්‍යාන හතරත් ඒවා උගුලුවා අරූපාචර සමාපත්තිය හතරත් උපදවන්න පුළුවන්. මේ කියන කර්මස්ථාන 40න් මෙතන 40ක් කියුණා. මේ 40න් ලැබෙන උපචාර සමාධිය සහ අර්පණා සමාධි කියන ධ්‍යාන සමාධි නිසා හිතේ නීවරණාදී උපක්ලේශ යටපත් වෙන බැවින් චිත්තවිසුද්ධිය කියලා හඳුන්වනවා. මේ චිත්තවිසුද්ධිය ලබා ගැනීම සඳහා තමයි මේ බොහෝසෙන් සමත භාවනා වඩන්නේ. දැන් මේ අද භාවිතාවට ආරම්භ කරන ලද ධම්මානුස්සති භාවනාවත් උපචාර සමාධියේ ලැබෙන සමත භාවනාවක්. මේ උපචාර සමාධියේ පමණක් ලැබෙන්නේ ඇයි කියලා ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. හේතුව මේකයි. බුද්ධානුස්සතිය, ධම්මානුස්සතිය, සංඝානුස්සතිය, සීලානුස්සතිය, ඡාගානුස්සතිය, දේවතානුස්සතිය, උපසමානුස්සතිය සහ මරණානුස්සතියත් ආහාරේ පටික්කුල සංඥාවක් ධාතු මනසිකාරයක් කියන 10 තියෙන්නේ සම්මුතිය නොවේ. පරමාර්ථ ධර්ම. අරහං සම්මා සම්බුද්ධ ආදී ගුණ පරමාර්ථ ධර්ම. මේවා සම්මුති වචන නෙමෙයි, සම්මුතියක් නොවේ, ප්‍රඥාප්තියක් නොවේ. ඥාන බාත සිත වැඩෙන්නේ සම්මුති අරමුණේ, ප්‍රඥාප්ති අරමුණේ. මේවා පරමාර්ථ අරමුණු බැවින් එහිලා රූපාචර ධ්‍යාන ලැබෙන්නේ නැහැ. ඒ ලැබෙන්නේ උපචාර සමාධි පමණයි. ඒ කාර්යයටත් සුද්ධ විදර්ශනා වැඩීමේදී ලැබෙන චිත්ත සමාධිය වගේ. හැබැයි මේ සුද්ධ විපස්සනාවදී ලැබෙන සමාධියට වඩා ස්ථාවරයකුත් මේකේ තියෙන වැඩි වෙලාවක් පවතිනවා. උපචාර සමාධිය වැඩි වෙලාවක් පවත්වන්න පුළුවන්. ඒකද නීවරණ යටපත් වෙනවා. ඒ අර කායගත සතියේ, දසාසුභයේ, දස කසිනයේ, මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කියන මේවා යොකෝම ප්‍රඥාප්ති අරමුණේ තමයි අර්පණා ලැබෙන්නේ. ඒකයි වැදගත් වෙනස. දැන් අපි ආනපාන සතිය වඩන්නේ පරමාර්ථේ නොවේ ප්‍රඥාප්තියේ. ආනපාන සතිය වැඩීමේදී තමන්ගේ සිතේ අරමුණු කරන ලබන්නේ ආස්වාස ප්‍රස්වාස හුස්ම රැල්ලයි. ඒ වායෝ ධාතුව කියලා හිතන්නේ නැහැ. ඒක හැපෙනවා, දැනෙනවා ආදි වශයෙන් හිතන්නේ නැහැ. එසේ නොසිතා කරුන් ලබන්නේ සම්මුති අරමුණක්ගෙන චිත්ත සමාධිය උපදවීමයි. ඒ චිත්ත සමාධිය උපදවා ගැනීමේදී චිත්ත සමාධිය ආලෝකයෙන් යුතුවයි විපස්සනාවට හරියෙන්න ලැබෙන්නේ. දැන් සමත භාවනාවේ තියෙන ප්‍රධානානිසංස 5ක්. ඒ මොනවාද? විපස්සනා පාදක ආනිසංසය, නිරෝධ සමාපත්‍ය ආනිසංසය, අභිඥා පාදක ආනිසංසය, ditta ධම්ම සුඛ විහාර ආනිසංසය, භාවිශේෂ ආනිසංසය කියලා 5ක් තියෙනවා. බෞද්ධයන් වශයෙන් සමත භාවනා වඩුන් ලබන්නේ විපස්සනාට පාදක වනු පිණිසයි. සීනේ පතිද්දාය නරෝ සපඤ්ඤෝ චිත්තම් පඤ්ඤං ච භාවයං ඛ්‍යා දේශනා කළ නිසා සීලේ පිහිටා සමත භාවනාවෙන් ධ්‍යාන සමාධි උපදවාගෙන විපස්සනාට හැරෙනවා. ඒ අනුපිළිවෙලින් යාමේදී විපස්සනා බොහොම තීක්ෂණව කළ හැකි වෙනවා. සුද්ධ විදර්ශනා යානිකයාට වඩා බොහොම තීක්ෂණව ඊටාම සියුම් නාම රූප ධර්මයන් දකිනින් විපස්සනා කළ හැකි වන්නේ සමත භාවනාවෙන් තියුණු කරගත් නුවණැත්ත උන්දයි පුළුවන් වෙන්නේ. එනිසා අනුපිළිවෙලින් යනකොට මේ ආකාරයි. එතකොට ආනපාන සතිය වැනි ඒකාග්‍රතා භාවනාවක් වැඩීමේදී යෝගාවචරයාට මූණ පාණ්ඩ සිදුවෙන බාධක රසක් තියෙනවා.
එයින් පහක් තමයි අපි සඳහන් කරන්නේ පංච නීවරණ කියේ. මේ පංච නීවරණ බොහෝ සෙයින් මනසට ගැටලුවක්. කොයිතරම් මහන්සි ගත්තත් යෝගාවචරයාට මේ නීවරණ ඉඩ දෙන්නේ නැහැ චිත්ත සමාධිය පිහිටන්නේ. කාමච්ඡන්දේ කියන්නේ යම් යම් දේට ඇලුම් කිරීම ආශා කිරීම. කලින් තිබිච්ච දේවල් ගැන හිතමින් ආශා කරනවා, අනාගතයේ ලබන්න තියෙන දේවල් ගැන ආශා කරනවා, දැන් තියෙන දේවල් ගැන දැඩිමත් සිහිපත් වෙනවා. මේවා කාමච්ඡන්ද. ඒ කියන්නේ මනුලොවට ඇති, දෙව්ලොවට ඇති, කාම ලෝකයට ඇති හැම දෙයක්ම කියනවා කාම වස්තු කියලා. මේ කාම වස්තු ගැන නිතර නිතර හිතෙනවා නම් ඒක තමයි කාමච්ඡන්දේ කියන්නේ. ඒක තමන්ගේ චිත්ත සමාධියට බාධාවක්. දිනක් බුදුරජාණන් වහන්සේ ලෝතුරා බුදු වෙන ආසන්න කාලේ සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ නිරංජරා ගංගේ වැල්ලේ සක්මන් කරනවා. ඒ වැල්ලේම තියෙන වතුර කඩවලින් තම්පහසු වෙනවා. උන්වහන්සේ දුෂ්කරඥා වස්තර දාලා පිණ්ඩපාතේ වළඳෙමින් දාස් 15යිනි ගත වුණේ. මේ 15 ඇතුළතදී වැරහලිමේ ගියේ වැහරියේ ගියේ තමන්ගේ සිරුර ලස්සනට වැඩි වෙන ආවා. ඉතින් තන් පහස වෙනකොට අතපය පිරිමදිනවනේ. හා දැන් මගේ අතපය වැඩි වෙනේනවනේ කියලා හිතුණා. අන්න උන්වහන්සේක මෙන්න මෙන්න කාමච්ඡන්දි. මේ කාමච්ඡන්දි. මේක මත වැඩනොත් එහෙම බුදු බාස බාධාවක් කියලා ඒක සම්පූර්ණයෙන්ම හිතින් ඉවත් කෙරුවා. එහෙම හිතන්නේ අන්නේ වාගේ පවා තමන්ගේ අවයවයන් ගැන, තමන්ගේ කේශ කලාපය ගැන, තමන්ගේ ඇඳුම් පැළඳුම් ගැන, තමන්ගේ දන්ත පේළිය ගැන, තමන් පරිහරණය කරන පාවහන් ගැන, පනාව ගැන, සෑන තන්සිල ගැන, ඔරලෝසුව ගැන මේවා ගැන පවා නැවත නැවත හිතෙනවා නම් ඕක කාමච්ඡන්ද නීවරණයක්. ඒක බාධාවක්. එනි හිතනකොට මේ ගීතානට ඕනේ අනිච්ච ලක්ෂණ, දුක්ඛ ලක්ෂණ, අනාත්ම ලක්ෂණ, අසුභ ලක්ෂණ. ඉතල එක හිතින් ඉවත් කරන්න අපි ධනවත් වෙන්න ඕන, සතිමන්ත වෙන්නට ඕන. ව්‍යාපාද කියන්නේ ඒක අනිත් පැත්ත. තමන් පරිහරණය කරන දේවල් වල, තමන්ගේ ශරීර අවයව ගැන, තමන්ට සම්මුඛ වෙන දේවල් ගැන යම් යම් අසුභ ස්වභාවයක් දකිනවා නම් අන්න එතෙන් ගැටෙනවා. මඳුරේ චෛල මූණේ වහනකොට, මැස්සෙක් වහනකොට හිත ගැටෙනවා. එයාගේම දත්වල අප්‍රසන්නයක් කෙනෙකුට හිත ගැටෙනවා. ඉසාවුල් වෙලා තිනොට හිත ගැටෙනවා. ඇඳුම කෙලුත් වෙලා තින හිත ගැටෙනවා. මේ පුතේ ඇදලා තින හිත ගැටෙනවා. ආහාර ගන්නකොට ගලක් හපුනන හිත ගැටෙනවා. ඔය තරම් හැම වෙලාවෙම අපි සිත අපි දන්නේම නැතුව ගැටීමට පත්වීම තමයි නිරුස්සන බව තමයි. එවාගේම තමන් නොදන් තමන්ට අප්‍රසන්න කෙනෙක් ඉස්සරහට ආවම හිත ගැටෙනවා. හිතත් එන්නේ ඉස්සල ඕනේ කැඳුවා නම් හිත ගැටෙනවා. කකුටේ කැඳුවා නම් හිත ගැටෙනවා. කාරලේ කැඳුනේ හිත ගැටෙනවා. ඔය වාගේ හැම වෙලාවෙම තමන්ගේ හිත යන් යන් දෙයක ගැටෙන සුළු වේ නම් මේක තමයි ව්‍යාපාදය. මේක අපට මහා වාදයක්. අපේ සමාධිමත් වීමට මහා බාධකයක්. කියන මේ දෙකේන ඒට වඩා අන්තරාවක්. ඒක ඉන්නේ මහා ඇතකොටයට වෙනවා වගේ කියලා. මහා ඇතකොටයට වුණාම නැගිටින්න බෑනේ. ඒ වගේ තමයි තීන මිද්ද. තීන මිද්ද කියන්නේ නිදිමතම නෙමෙයි. නිදිමත රහතන් වහන්සේට තියෙනවා. නිදිමත කියන එක කාය ගිලන් තත්ත්වේ නිසා සිදු වෙනවා. නිදිමත නෙමෙයි තීන මිද්ද කියන්නේ නිදිමතත් තීන මිද්දේට සමානව උපකාරක දෙයක්. ඒක නෙවෙයි පචලාය තත්ත්වන් කියලා නිදි කියලා වැටි. ඒ හැර තමන් කරන යහපත් ක්‍රියාව කරන්න එපා වින් කියනවා. දැන් බෑ පස්සේ පුළුවන්. ඒ වාගේ හිතෙන හිතවිලි එනවා. දැන් මහන්සි ඉසරේ දෙනවා, ඇඟරේ දෙනවා, දානුවේ දානවා. මෙච්චර වැඩ කළා දැන් මට මහන්සි පස්සේ පුළුවනේ ඔය වාගේ පසුබට වීම සිදු වෙනවා. ඒ කුසාසිතේ පසුබට වීමේදී ඇතිවෙන ගිලන්තකම තමයි මෙතන තියෙන්නේ සා මිද්දේ. මේක එකට ඒකාබද්ධ ධර්මතා දෙකක්. තීනේ කියන්නේ හිතේ තියෙන මැලිකම. මිද්දේ කියන්නේ හිත තුළ තියෙන චෛසිකයන්ගේ මැලිකම. මේ දෙකම මා පුදුම විදිහේ අපහසුතාවකට පත් වෙනවා. කොයි ලෙසකින්වත් ඉස උස්සගෙන ඉන්න බෑ, කිරා වැටෙනවා. අලෙවෙන්දම හිතෙනවා. ඔය වාගේ අවස්ථාව අපිට මහා බාධාවක්. ඒ වෙලාවට බුදුරජාණන් වහන්සේ අපට උපදෙස් දීලා තියෙනවා ඒක ජය ගන්න හැටි.
ඒලා ඇහැරල වට පිට බලන්නට ඕන. කන් දෙක අල්ලලා ටිකක් අදින්නට ඕන. වතුර ටිකක් මූණේ ගා ගන්නට ඕන. පැන් එකක් පානේ කරන්නට ඕන. අතපය හොඳට පිළිමැඳලා පිළිකඩ අරින්නට ඕන. එවාගෙම එහෙමත් නැත්නම් නැගිටින්නට ඕන. ඉරියව මාරු කරන්නට ඕන. ඇවිදින්න සක්මන් කරන්නට ඕන. ඔය ඔක්කොම කරලා බැරි නම් නිදා ගන්නට ඕන. ඔය විදිහට උපදේශ කියලා තියෙන්නේ මේ තීන මිද්දේ නෙමෙති මහා බලගතු බාධකේ මැඩපවත්වනු පිණිසයි. ඒක දිහාට ආහාර ප්‍රමාණවත් ගැනීම, හිතමිත ආහාර ගැනීම, ආලෝක සංඥා හිතේ නිතර නිතර මෙනෙහි කිරීම ආදී වශයෙන් මේ තීන මිද්දේ මැඩපවත්වන්න අපට පුළුවන්කම තියෙනවා. උද්දච්චය කුක්කුච්චය කියන එක තවත් බාධාවක්. උද්දච්චය කියන්නේ අලු ගොඩකට ගලක් ජහම විසිරෙන්න වාගේ, ගහක් කොට කොඩියක් බැන්දාම නිතරම සැලෙන්න වාගේ, ජල තලාවකට ගල් කැටයක් චබිලිති කෑල්ලක් කෝටු කෑල්ලක් දැම්මාම කලණේ වන්න වාගේ නිතරම සිත සැලවිසල වේපාමෙවි මොයේ කඩමුණුල විහිදෙනවා. මේ අවස්ථාව තමයි උද්දච්චය නමින් හැඳින්වෙන්නේ. මේ කාකෝසල සිත්තල පහළ වෙන දේවල්. ඒකත් මහා බාධාවක්. කුක්කුච්චේ නමින් කියවෙන්නේ තවත් දෙයක්. නොකල කුසල් ගැන කළ අකුසල් ගැන හිත පසුතැවෙනවා. මොනවා හරි සුළු දෙයක් හරි අත්කරද්දක් වුණා නම් ඔය හේතන මතුවෙලානේ තමන්න හිත වදගෙනවා. ඒක කුකුස. කුකුස කියන්නේ මෙතන තමන් කළ නොකළ කුසල් අකුසල් ගැන පසුතැවිල්ල. පසුතැවිල්ලාමත් ඒක මහා වදයක්. අනික තමයි විචිකිච්ඡාව. විචිකිච්ඡාව නම් බෞද්ධයන්ට බොහොම අඩු කරගන්න පුළුවන් දෙයක්. බෞද්ධයන් තුනුරුවන්ගේ ගුණ හදවතින් පිළිගන්නා නිසා විචිකිච්ඡාව අඩු වෙන බොහොම අඩු කරගන්න පහසු වෙනවා. සත්නාත්‍රය ගැන සැකය, සීලේ ප්‍රතිපදාව ගැන සැකය, අතීත කාලය ගැන සැකය, අනාගත කාලය ගැන සැකය, ඒ තුන් කාලය ගැනම සැකය, හේතුඵල ධර්ම ගැන සැකය. මේවා තමයි බාධක විචිකිච්ඡා. යන්නයක් නොදැනීමෙන් ඇතිවෙන විචිකිච්ඡාව නොවේ. දැන් පාර යනකොට දෙමන් සංගයක් මුණ ගැහුණාම යන්න ඕන පාර මේකද අරකද කියලා හිතන්න පුළුවන්. ඒක විචිකිච්ඡාව නීවරණයක් නොවේ. එවාගෙම යම්කිසි ආහාරයක් ගන්නකොට මේක අහවල් දෙයක්ද කියලා සැක කරනවා. ඒක විචිකිච්ඡාව නෙමෙයි. ඒවට කියන පතිරූප විචිකිච්ඡා කියලා. විචිකිච්ඡා නම් අර සඳහන් වෙන්නේ උසස් ගුණ ධර්මයන් පිරීමේදී බාධක වෙන තුනුරුවන් ගැන සැකය, සීලය ගැන ප්‍රතිපදා ගැන සැකය, තුන් කාලය ගැන සැක, හේතුඵල ධර්ම ගැන සැක. මේවා තමයි බාධක විචිකිච්ඡා. මේ ඔක්කොම යටපත් කර ගැනීම සඳහා ගන්න උත්සාහය යෝගාවචරයාට මහත් වෙහෙසක් දරන්න වෙනවා. නමුත් මේ වෙහෙස නිමාව දක්වාම දරන්නට ඕන. යුද්ධයක් කරන යුදසේ බලා නිමාව දක්වාම සටන් නොකළොත් ඔහු පරදීනවා. කොමුළු ජීවිතයේම සැප කරන යුද්ධය යෙදෙන්නට ඕන. හැම ආයුධයක්ම පාවිච්චි කරන්නට ඕන. ඒ වගේම මේ නිවරණ මැඩ පවත්වමින් සමාධි බලය උපදවා ගැනීම සඳහා යෝගාවචරයා පුරුදු වෙන්නට ඕන. අපි මේ අනුස්සති භාවනා ගැන විශේෂයෙන් අවධානයක් යොදන්නට ඕන. හේතුව ගිහි බෞද්ධයන් වශයෙන් ඉන්න හැම දෙනාට ඒක පේළියට දිනපතා භාවනා දිනු කරගන්න අපහසු වෙනවා. සාමාන්‍යයෙන් උදේ ටිකක් වෙලා දහ හන්දෑවේ ටිකක් වෙලා හොය අදාස තව ටිකක් කොහොමයි කරන්නේ? එහෙම ස්වල්ප වශයෙන් සමාධි භාවනා වඩලා ජයගන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අනුස්සති ක්‍රමය වැදගත් වෙනවා. නිදසුනක් වශයෙන් කියනවා නම් වයස 7ක 8ක 10ක දරුවෙකුට හිල්ලෙන්නේ නැතුව විනාඩි 15ක් ඉඳ කිව්වට ඒ දරුවාට ඉන්න බෑ. ඒ දරුවාට නලියන්න වෙනවා. ඉතින් කතාවක් කියන්නේ අලියන්න ළමයෙන්ද නලියන්ද මං හිතේ කියලා. නලියන්ද මවුනේ හැරෙනවා එහා මෙහා. දැන් අපි දැක්කා පාසල් ළමයි භාවනා පන්තිවලට වාඩි වුණාම විනාඩි 5ක් ඉන්නේ බෑ. අරේ බලනවා මෙහෙ බලනවා හිනා වෙනවා. එක එක නට ඇඟින්ෙන් අනිනවා. ඔය වගේ සුළු වෙනස්කම් තමයි දරුවාගේ තියෙන්නේ. නමුත් නැනවත් ගුරුවරු නැනවත් දෙමව්පියෝ දරුවෙක් මනාප වෙන්නේ නැහැ. ඒ ස්වභාවයෙන් නොදරුකම. නමුත් ඒ දරුවාට අපි මේතර 100ක් විතර රූලක් දෙනවා මේක 10 වාරයක් දුවන්නේ කියලා. මේ දරුවා බොහොම සන්තෝෂයෙන් දුවනවා. රූල දිගේ දුවන්නේ. රූල දිගේ දුවලා මහන්සි වුණාම විල හිට ගන්නවා. අන්න ඒක ගොඩ තැම්පත් වෙනවා.
එවගේ තමයි අපේ මේ නොදරු හිත. භාවනා කියාම හිතේ කමනාප වෙන්න එපා. මේ හිතේ ස්වභාවය දුවන පණින එකයි. මේ හිතේ ස්වභාවය අත්මනතාවස වීමයි. මොකක්ද මේ අත්මනතාව කියන්නේ? සන්තෝෂයෙන් සිටීම. දරුවා සෙල්ලම් කරන්නේ සන්තෝෂයෙන් ඉන්න. එවගේ මේ හිත දුවන්නේ පණින්නේ විසිරෙන්නේ කොතනද සතක් කියන්නේ කියලා සතුට හොයන එකයි. මේක තමයි අත්මනතාව කියන්නේ. යම් කිසි විදියකින් මේ අනුස්සති භාවනාව යෙදීමේදී අර කුඩා දරුවා රූලක දහවාරයක් දිවා වගේ අපි බුද්ධ අනුස්සති නැමැති රූලේ දුවවනවා හිතේ. දාස පුරාම බුදු ගුණ හිතේ කියව කියවා කියව කියවා දෛනික වැඩවලේ දෙනවා. ඉතින් හිත දුවවනවා. දුවවන්නේ රූලකයි. ධම්මානුස්සති සංඝානුස්සති ආදියත් එහෙමයි. කාගතා සතිය එහෙමයි. එතකොට මේ අනුස්සති භාවනාව දාස පුරාම කිරීමේදී මේ දුවන සිතට ලොකු ආස්වාදයක් ලැබෙනවා. ඒ මොකද නීවර නැමැති මේ හොරු හිතට වැඩ ගන්නෙ නෑ. ඒ නීවරණේ ඉතින් ඈත් වෙනවා. ඊට වඩා ශක්තිමත් සතියක් මෙතන පවතිනවා. තේලියෙන් තේලියට තේලියෙන් තේලියට අනුස්සති මෙනෙහි කිරීමේදී සතියයි ඥානයයි දෙක අවදීන් කියන නිසා නීවරණේ කියන මේ හොරුන්ද ඇතුල් වෙන්න බෑ. ඒක නිසා හිත බොහොම කර්මන්නේව බොහොම අවදීන් පවතිනවා. එහෙම පැවතීම නිසා යම් වෙලාවක උදේ හරි දවල් හරි රාත්‍රියේ හරි භාවනාවට වාඩි වුණා නම් ඉතාම පහසුයි. බාධාවක් නැමැතිව චිත්ත සමාධිය වඩන්න පුළුවන්. එයින් යෝගාවචරය විශාල සතුටක් වින්දිනේ කරන අන්තමනතාවටපත් වෙනවා. භාවනාවේ අරමුණ හරියට භාවනා නිමිති පහළ වුණාම බොහොම ලොකු සන්තෝෂයක් හිතට ඇති වෙනවා. සිත සොයා සොයා ගියෙත් මේවයි. සොයමින් ගියෙත් මේ වාගේ සන්තෝෂ වෙන දෙයක් කොමක්ද කියන එකයි. අර ඉඳුනම් පිනවීමෙන් ලැබෙන සතුටට වඩා මේ භාවනා අරමුණෙන් ලැබෙන නිරාමිෂ අරමුණේදී ලැබෙන සතුට බොහෝම සැපදායකයි. ඒක නිසි හැටියේ වැඩුණම් පස්සේ කෙලෙතෙන් කාලවත් මේ හිත දුවවන්න බෑ. ඊට පස්සේ මේ සිත බොහෝම කඩින් ඇලිගෙන සමාධිමත් වෙනවා. මෙන්න මේ පිළිවෙලාසේ බෞද්ධයන් අනුගමනය කරතොත් අනේ මට භාවනා කරගන්න බෑ කියලා කවදාකවත් කියන්නේ නැහැ. මට භාවනා කරන්න වෙලාවක් නැහැ කියලා කියන්නේත් නැහැ. මේ තරදු ඉහිකට ප්‍රමණ ඉස්සරීක මහත්මියක් මට කියනවා, ස්වාමීන් වහන්සේ අපට භාවනා කරන්න වෙලාවක් නැහැ. අපට ධර්මයේ හැසිරෙන වෙලාවක් නැහැ. නමුත් අපි ධර්මයේ නැහැසිරෙන වෙලාවක් නැහැ ස්වාමීනි කියනවා. ඉතින් වැඩගත් පිළිතුරක්. ධර්මයේ නැහැසිරෙන වෙලාවක් නැහැ කියනවා. ඒ මොකද කාරණේ? වාඩි වෙලා යමක් හිතන්න වෙලාව නැහැ. නමුත් දාස පුරාම තමන්ගේ සිත කුසල් අරමුණේ පවත්ව ගන්නවා. මේක තමයි කිව්වේ ධර්මයේ නැහැසිරෙන වෙලාවක් නැහැ කියේ. මෙන්න මේ අනුව සලකා ගැනීමේදී අපේ යෝගාවචර ගිහිප අධිසම දෙනාට වැඩගත් තැනක් මෙතන. දාස පුරා නිින්දෙන් අවදි වූයන් පතන් නැත නිින්දට යනතුරු අපේ සිතේ නීවරණ පහළ නොවන පිණිස මේ අනුස්සති භාවනා ක්‍රම අපි අනුගමනය කළ යුතු වෙනවා. එසේ අනුගමනය කිරීමෙන් අපේ සිත සීල විසුද්ධිය ළඟට චිත්ත විසුද්ධියට පත් වෙනවා. ඒ චිත්ත විසුද්ධිය ලබා ගත්තන් පස්සේ අපට එහි අභිවෘද්ධියක් දැකෙන්න පුළුවන්. ඒ කියන්නේ අනුස්සති වැඩමින් හිත තන්පත් කරගත්තා වගේම උපචාර සමාධිය වඩලා අර්පණා සමාධියත් වඩන්න පුළුවන්. අර්පණා සමාධියත් වඩා ගන්න අන්න ධිට්ඨි විසුද්ධියට යොමු වෙන්නේ තාම සුදුසු දොරටුව ඇරෙනවා. ධිට්ඨි විසුද්ධිය කියන්නේ නාම රූප ධර්මයන් සියල්ල දැක ගන්න තැනයි. ඒක විපස්සනාව නොවේ. විපස්සනාට දොරෙන් ඇතුල් වීමයි. ඒකට කියනවා නාම රූප පරිච්ඡේද ඥානී කියලා. ඒක තමයි ධිට්ඨි විසුද්ධිය. එතන ධිට්ඨිය පිරිසුදු වෙනවා. නාම රූප සියල්ල දැකලා නාම රූපයන්ගේ හේතුඵල සම්බන්ධතාව සොයා ගන්නවා. ඒවා එකක් එකක් ගානේ ලක්ෂණය, රසය, පච්චුපට්ඨානේ, පදත්තානේ මේ අතර අනුව රූප 28ම, චෛතසික 52ම සියලුම කුසල අකුසල සිත් මේ ඔක්කොම බලනවා. බලනාරේ පටිසම්පාදිය අනුව හේතුඵල සම්බන්ධතාව දැක ගන්න ඉස්සරේ ඒ නාම රූපයන් පරිච්ඡේද කරගත්ත බැවින්
ආධ්‍යාත්මික උද බාහිර උද නාම රූපයන් දැක ගැනීමට කියනවා නාම රූප පරිච්ඡේද ඥානයක ධිට්ඨි විසුද්ධියයි. ඊළඟ මේ හේතුඵල සම්බන්ධතාව දකින්නට අතීත අනාගත වර්තමාන නාම රූප පරම්පරාව මෙනෙහි කරමින් අතීත හේතු සොයා බලනවා. අතීත හේතු සොයා බැලීමේදී පූර්ව භවයෙහි අවිද්‍යාවයි තෘෂ්ණාවයි උපාදානයයි කර්මයයි සංස්කාරයයි කියන පහක් හේතු වෙලා මේ භවයෙහි උපදින කර්මයේ රැස් වුණා. අවිද්‍යා පත්‍ය සංඛාරා කියන්නේ මේකයි. ඒ සංඛාර නිසා මේ භවයේ ප්‍රතිසන්දි විඥානය පහළ වුණා. සංඛාර පත්‍ය විඥානං කියන්නේ ඒකයි. මේ විඥානයේක ඒකාබද්ධව පහළ වුණා නාමයයි රූපයයි. නාමයේ නම් මේ සිතේ පහළ වෙන ඡායසික ධර්ම අපි එතම සෝමනසසගත ඥාන සම්ප්‍රයුක්ත මහා විපාක සිතක් නම් ඒ විඥානයේ ඡායසික ධර්ම 34ක් එතන එකතුන 33ක් එකතු වෙනවා. එවැගේම මව කුසක පරිසන්දි ගැනීමේ දුත්කෘෂ්ඨ පරිච්ඡේදයෙන් රූප කලාප තුනක් පහළ වුණා. අන්න විඥාන පත්‍ය නාම රූපං කියේ මේකයි. මේ නාම රූප අභිවෘද්ධියට පත් වීමෙන් මොකද සිද්ධ වෙන්නේ? ආයතන හයක් සම්පූර්ණ වෙනවා. එයින් දැන් මන ආයතනේ පිරිනැ තියෙනවා. ඡායසික ධර්ම වශයෙන් ධර්ම ආයතනේ තියෙනවා. ඊළඟට රූප ධර්මයන් අභිවෘද්ධියට පත් වෙනවා. මනුෂ්‍ය ශරීරයක් ඒ කියන්නේ දවස් 77ක් පිරෙනකොට ඒ මනුෂ්‍ය సంతානෙට ඒ දරු වස්තුවට අවශ්‍ය වෙන ඉන්ද්‍රිය ධර්මයන් සියල්ල පහළ වෙලා ඉවර වෙනවා. ඒකනේ සතිය 11ක් ඇතුළතදී. ඉතින් මේ චක්ඛායතනයයි සෝතායතනයයි ගානායතනයයි ජීවායතනයයි කියන මේවා පහළ වෙනවා. කලින්ම කායායතනෙ පහළ වෙලා තිබුණා, මනායතනෙ, ධර්මායතනෙ පහළ වෙලා තිබුණා. එතකොට නාම රූප නිසා ආයතන හයක් ඇති වුණා. ආයතන හය නිසා ඒ ආයතනයන් හේතු කොටගෙන ස්පර්ශ හයක් ඇති වෙනවා. ස්පර්ශ හය නිසා වේදනා හයක් ඇති වෙනවා. වේදනා හය නිසා තෘෂ්ණා හයක් ඇති වෙනවා. තෘෂ්ණා හය නිසා උපාදාන හතරක් ඇති වෙනවා. උපාදාන හතර නිසා කර්ම භවය සිද්ධ වෙනවා. කර්ම භවය නිසා උපපත්ති භවයක ජාතිවත් නැත උත්පත්තිය සිද්ධ වෙනවා. අයමත්මේ ආත්මා පරම්පරාව අවිද්‍යා පත්‍ය සංඛාරාදි වශයෙන් නැතත් මේ පරම්පරාව යනවා. ජාති ජරා මරණ ශෝක පරිදේ දුක්ඛ දෝමනස පිරිවරාගෙන දැන් මේ හේතුඵල සම්බන්ධතාව සියල්ල අතීත කාලය ගැනයි අනාගත කාලය ගැනයි තුන් කාලය ගැනම දැනගැනීම මේකට කියනවා ප්‍රත්‍යපරිග්‍රහ ඥානය. මේ ප්‍රත්‍යපරිග්‍රහ ඥානයේදී කියනවා කංකා විතරණ විසුද්ධිය. තුන් කාලයේ පිළිබඳ 16 ආකාර සැක සංඛා මෙතින්දි සියල්ලම සේදී යනවා, පිළිසිදු වෙනවා. එනිසා කංකා විතරණ විසුද්ධිය. ඊළඟට යෝගාවචරය කරුන් ලබන්නේ සම්මාසන ඥානයේ පටන් ගැනීමයි. සම්මාසන ඥානයේ වශයෙන් තමන් විසින් දක්නා ලද රූප කලාප 23ක් මේ సంతානයේ තියෙන ඒවත් චිත්තචෛතසික ධර්ම සියල්ල සම්පින්දනය කරමින් චත්තානීසාකාර මහා විපස්සනාට නම් වෙනවා. අනිත්‍ය ලක්ෂණ 10යි, දුක්ඛ ලක්ෂණ 25යි, අනාත්ම ලක්ෂණ 5යි කියලා මේ සම 40 ආකාරයෙන් විපස්සනාට හරවනවා, සම්මර්ෂණය කරනවා. මේ සම්මර්ෂණය කිරීමේදී ආලෝක, ප්‍රීති, පස්සද්ධි ආදී කරුණු 10ක් ඇති වෙන්න පුළුවන්. 10න් කීපයක් හෝ ඇති වෙන්න පුළුවන්. ඒවා පිළිබඳව නිකාන්තිය කියලා ආසාවක් ඇති වෙන්න පුළුවන්. ඒකට කියන උපක්ලේශ 10 කියලා. මේ උපක්ලේශ 10 ජයගන්නට ඕනේ ත්‍රිලක්ෂණයට හරවලා. අනිච්ච දුක්ඛ අනාත්මයට හරවලා මේවා ජයගත්තාම නාම රූපයන්ගේ සනික සනිකව හරියට ඉදෙන බත්තලියක වෙන බබුළු බිඳි බිඳි වැටෙනවා වගේ, ලෙක්සක් වයින්කොට ජලාශයක තෙන්නේ බබුළු ඉපදී ඉපදී බිඳෙනවා වගේ නාම රූප බිඳෙන හැටි දකිනවා. එහෙන් උද්‍යාමයේ ඥානයේ කියන මේ නෝන පහළ වෙනවා. ඒකට කියනවා මග්ගා මග්ඥාන දර්ශන විසුද්ධිය කියලා. ඒ ආලෝක ප්‍රීත පස්සද්ධාදී අමාර්ගයේ බවත් ඒ විපස්සනාක් නැංවීම මාර්ගයේ බවත් ආબોධ කර ගැනීමෙන් උද්‍යාමයේ ඥානයේ පිරිසුදු වෙනකොට මග්ගා මග්ඥාන දර්ශන විසුද්ධිය.
ඒ නැවතෙන්නේ ඊට පස්සේ පටන් ගන්නවා බංගානුපස්සනා වශයෙන් විපස්සනාව රූප සප්තක අරූප සප්තක කියලා ඉතා විශිෂ්ට මනසිකාර ධර්මයක් තියෙනවා ඒ විපස්සනා මනසිකාරයේ තුලින් විපස්සනා කරන නෝන පවා ඥානේ පවා විපස්සනා කරන්න පටන් ගන්න ඉතින් මේ පුදුමාකාර ආලෝකයකින් සීලම චිත්තචෛසික ධර්මයන් රූප ධර්මයන් සියල්ලම 14 ආකාරයකින් විපස්සනා කිරීම නිසා බංගානුපස්සනා කියන විපස්සනා ඥානෙ පිළිගන්න. බංගානුපස්සනා ඥානයයි ඊළඟ තුන් ලෝකයේම බයට හේතුවක් බව දැනගැනීමෙන් ආදීනව දැකීමෙන් බාසුපත්තාන ඥානෙ ආදීනව ඥානයත් තුන් ලෝකයේම ගැන සංස්කාර ලෝකය ගැන කලකිරීම වශයෙන් පහළවෙන නිබ්බිදා ඥානයත් ඒ තුන් ලෝකයෙන් ඉතර වීමේ කැමැත්ත වෙන මුංචිත කම්යතා ඥානයත් මිදීමේ උපාසලකයෙන් වශයෙන් තීක්ෂණ ලෙස ත්‍රිලක්ෂණ විපස්සනා වැඩි යුතුයි කියලා දැනගන්නා වූ පටිසංකානුපස්සනා ඥානයත් මේ විපස්සනා වැඩිමින් ස්කන්ධ ලෝකයෙන් ඉතර නිවනට පත් වෙනවා කියන ආභෝධය ලැබීමෙන් සිද්ධ වෙන සංකීර්තන කියන සංකාරුපේක්ෂා ඥානයත් මේ ඥාන පරම්පරා පහළ වෙනවා මේකට කියනවා ප්‍රතිපදා ඥාන දර්ශන විසුද්ධිය මේවායින් පිරිසුදු වීමෙන් ගිහිල්ලා ඊළාට යම් කිසි වේලාවකදී තමන්ගේ సంతානයේ සතිපට්ඨාන සතරත් සම්්‍යප්පදාන හතරත් ඉරිදිපාදා හතරත් ඉන්ද්‍රිය ධර්ම පහක් බල ධර්ම පහක් බොජ්ජංග අටක් මාර්ගාංග අටක් ශක්තිමත් බවටපත් වුණා නම් ඍතු සත්‍රාය භෝජන සත්‍රාය උජ්ජල සත්‍රාය ධර්මසහන සත්‍රාය කියන මේවත් හරියට ලැබුණා නම් ඒ මොහොතේදී සංකාරුපේක්ෂා විපස්සනා ඥානෙ යදී සිටිනදී ඒ සිත් සංතානයෙන් හිත භවංග පතිත වෙලා මනෝද්වාර වර්ජන ක්‍රියාසිත පාලවීමෙන් අනතුරුව පරිකාරම උපචාර අනුලෝම ගෝත්‍රභෝ කියලා කාමාචර ජවන්සේ සතරක් පහළ වෙන එක වීතියක මේ ජවන්සේ සතරෙන් පරිකාරම උපචාර අනුලෝම කියන මේ සිත්තුලින් කෙරෙන්නේ නාමයක් හරි රූපයක් හරි සංස්කාර ධර්මයක් අනිත්‍යයි අනිත්‍යයි කියලා හෝ දුකයි දුකයි කියලා හෝ අනත්තයි අනත්තයි කියලා හෝ මෙනෙහි කිරීමයි ඒකට කියනවා අනුලෝම ඥානය කියලා ඒකට තවත් නමක් තියෙනවා තීක්ෂණ අනුලෝම ඥානය කියලා ඒකට තවත් නමක් තියෙනවා උත්ථාන ගාමිනී කියලා මේ අවස්ථාව ළඟදී ගෝත්‍ර භෝෂිත පහළ වෙනවා ගෝත්‍ර භෝෂිත කියන්නේ පෘතුජන ගෝත්‍රයේ පාගාගෙන ආර්ය ගෝත්‍රයට පියනගෙන වෙලාව. ඒ නිර්වාණය අරමුණු කරනවා. නිර්වාණය අරමුණු කිරීමේදී ක්ලේශ ප්‍රහාණය ඒ සිතින් වෙන්නේ නැහැ. නමුත් නිවන් අරමුණු කරනවා මාර්ගයට ප්‍රථමයෙන්. ඊළාට මාර්ග චිත්තේ පහළ වෙනවා සෝතාපට්ටි මාර්ග චිත්තය. මේ සෝතාපට්ටි මාර්ග චිත්තයේදී ගෝත්‍ර භෝෂිතෙන් අරමුණු කරගන්නා ලද නිර්වාණ ධාතුව තත්වාකාරයෙන් දැක ගැනීමේදී නිර්වාණ ධාතුව සාක්ෂාත් කරණේ කරන කොට දුක්ඛ සත්‍යයේ ත්‍රිසිඳ ආબોධ වෙනවා සමුදය සත්‍යයේ ප්‍රහාණ වශයෙන් ආબોධ වෙනවා මාර්ග සත්‍යයේ භාවනා වශයෙන් ආબોධ වෙනවා ආර්ය සත්‍යයේ පළමු වරට දැක ගැනීමෙන් එකවර ආර්ය අෂ්ටාංග මාර්ගයේ පරිපූර්ණ වීමෙන් සෝතාපට්ටි මග්ග සමන්නාගත කෙනෙක් බවට පත් වෙනවා ඒ සෝතාපට්ටි මග්ගයේ චිත්තක්ෂණයයි ඒ චිත්තක්ෂණය නිරුද්ධ වෙනකොටම සෝතාපට්ටි ඵල සිද්දකක් පහළ වෙනවා අපේ එළියට. ඒ ඵල සිද්දකෙන් සිදුවෙන්නේ නිර්වාණය අරමුණු කිරීමයි. එතකොට මේ කියන පරිකාරම උපචාර අනුලෝම කියන සිත් තුනට කියනවා අනිත්‍ය දුක් අනාත්ම කියන තුනේ අනිත්‍ය ලක්ෂණය නිමිකම් ලැබුවා නම් ඒකට කියනවා අනිමිත්ත විමෝක්ෂ මුඛය කියලා. එකෙන් දොරටුව අනිමිත්ත විමෝක්ෂයට පිවිසෙන දොරටුව දුක්ඛ ලක්ෂණය නෙමෙයි හොනා නම් ඒකට ඉන්න අප්පනිත විමෝක්ෂ මුඛයේ කියලා අප්පනිත නම් වූ නිවන් දොරටුව අනත් ලක්ෂණය නම් ඒ සිත් තුනට මෙහි වුනේ ඒකට කියනවා ශුන්‍යත විමෝක්ෂ මුඛය කියලා ශුන්‍යත වශයෙන් නිවනට පිවිසීමේ දොරටුව ඊළාට අනිච්ච වශයෙන් ලැබූ මාර්ගය නම් අනිත්‍ය වශයෙන් දැකීමෙන් ලැබූ මාර්ගයයි ඵලයයි නම් නිවනයි නම් මේ තුනටම කියනවා අනිමිත්ත විමෝක්ෂය
දුක්ඛ ලක්ෂණය වැටහීමෙන් නම් මේ මාර්ගය ඵලයි නිවන ලැබුණේ ඒකට කියනවා අපනිහිත විමුක්තිය අනත් ලක්ෂණය වැටහීමෙන් නම් මාර්ගය ඵලයි නිවන අවබෝධේ ඒකට කියනවා ශුන්‍යත විමුක්තිය මේ කියන අවස්ථාවටපත් වුණාම එයින් නවතින්නේ ඇයි ඒ භවංග පතිත වෙලා ආවර්ජනාසිත නැත්නම් ප්‍රතිනේක්ෂා චිත්ත වීති පහක් පහළ වෙනවා මග්ගම් ප්‍රලංච නිබ්බානං පච්චවෙක්කති පඬිතෝ සේසේ කිලේසේ හීනේච පච්චවෙක්කති වානවා ඒ කියන්නේ සමන්ත ලැබුණා වූ මාර්ගය අසවල් මාර්ගය කියලා මාර්ගයේ මෙහි කරන චිත්ත වීතියක් පහළ වෙනවා සමන්ත ලැබුණා වූ ඵලයේ අසවල් ඵලයයි කියලා ඵලය අරමුණු කරන චිත්ත වීතියක් පහළ වෙනවා සමන්ත ලැබුණේ අසවල් ලක්ෂණ ඇති නිවනයි කියලා නිවන අරමුණු කරන චිත්ත වීතියක් පහළ වෙනවා ඇතම් කෙනෙකුට මෙcek මාගේ සිතේ කෙලෙස් ප්‍රහාණය වුණා කියලා නැතුව කෙලෙස් මෙනෙහි වීමේ චිත්ත වේතියක් පහළ වෙනවා. එවැගේ මෙcek තව ක්ලේශයන් අවශිෂ්ටයන් ඉතුරුයි කියලා ඉතුරු කෙලෙස් ගැන මෙනෙහි වීමේ චිත්ත වේතියක් පහළ වෙනවා. මේකට කියනවා ප්‍රත්‍යක්ෂා ඥානය කියලා. මේකට තවත් කියනවා විමුක්ති ඥාන දර්ශනය කියලා. විමුක්ති ඥාන දර්ශනය. දැන් කියනවා සීල සමාධි ප්‍රඥා විමුක්ති ඥාන දර්ශනය. සීලේ කියන්නේ සීලස්කන්ධය සමාධියේ සමාධිස්කන්ධය ප්‍රඥාව නම් මේ ලෝකෝත්තර මාර්ගඵල දක්වා වැඩෝ නුවර විමුක්ති කියන්නේ ඵලේතා නිවනට නම විමුක්ති ඥාන දර්ශනය කියන්නේ මෙන්න මේ ප්‍රතිවේක්ෂා ඥාන දැන් එතකොට යෝගාවචරයා සෝතාපන්න පුද්ගලයෙක් බවට පත් වුණා මේ සෝතාපන්න වූ බවෙන් නවතෙන්නේ තවත් තමන්ගේ ආත්ම ශක්තිය ආර්ය අෂ්ටාංග මාර්ගයේ ගමන් කරන්න තියෙනවා නම් අයමත් උද්‍යාමී ඥානයෙන් පටන් ගෙන ඊපස්නා ඥාන වාදල අනුපිළිවෙලින් ගිහින්න සකදාගාම මාර්ගඵල නිවන ආબોධ වෙනවා. තවත් දුරට ශක්තිය තියෙනවා නම් උද්‍යාමී ඥානයේ ඉඳලා ඊපස්නා ඥාන වාදල අනාගාම මාර්ගඵල නිවන ආબોධ කර ගන්නවා. තවත් දුරට හිතේ ශක්තිය තියෙනවා නම් අයමත් උද්‍යාමී ඥානයේ සිට ඊපස්නා ඥාන වාදල අරිහත් මාර්ගඵල ප්‍රතිලාභයටද පත් වෙනවා. මේ අනුව සලකා බැලීමේදී සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දීර්ඝ කාලයක් මුළුල්ලේ පෙර වූ බෝධි සම්භාරයේ හේතුවෙන් අනුන්ගේ උපදේශයක් නැමැතිව ආනාපාන සති භාවනා පදනම් කරගෙන ඉතිරි කර්මස්ථාන සියල්ලම ඒ බෝමුලදී සම්පූර්ණ කරන අෂ්ඨ සමාපatti ලාභීව පූර්වේ නිවාස ඥානයෙන් අතීත ස්කන්ධ පරම්පරාව සරුවාකාරයෙන් දැකගත්ත චතුපපාත ඥානෙන් අතීතානාගත වර්තමාන තුන් කාලයේට ඇති හිත ඇති හිත නැති සෑම ධර්මයක්ම දැකගත්තා. පටිච්චසමුප්පාදයන් වූ විපස්සනා ඥාන වඩමින් අල්යම් කාලයේදී මේකෙන් ලද සෝතාපට්ඨ සකදාගාමි අනාගාමි අරහත් කියන මාර්ගඵලානුක්‍රමයෙන් දසබල ඥාන චතුවිසාරද ඥාන චතුපරිසම්මිදා ඥාන ආදී කොට ඇති අනන්ත ඥාන ධාතු පරිවාර කොට ඇති සර්වඥතාඥාන ප්‍රතිලාභයෙන් ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. ඊමේ සර්වඥන් වහන්සේ තමන් වහන්සේ බෝධි සම්භාරයේ පිරුවේ බුද්ධෝහං බෝධයිස්සාමි මුත්තෝහං මෝචයේ පරේ තින්නෝහං චාරයිස්සාමි සංසාරෝගා මහභයාකෙන පැතුමෙන් යුතුව බැවින් ඒක අදාළ බෝධි සම්භාර පිරී තිබුණු බැවින් තමන් වහන්සේ දම්සක් දෙසීමේදී පටන් පරිනිර්වාණ මංචකයේ දක්වාම අවස්ථානුකූලව සුදුස්සන්ට දහම් දෙසලා ඒ දෙසූ දහමින් සූවිසි අසංකේයයේ නවකෝටි හැටලක්ෂයක් දෙන ආරි සත්‍යාබෝධයෙන් අමා මහ නිවනට පමුණුවා වදාළ එමේ සරුවඥන් වහන්සේගේ ශාසනය තමයි අද අපි මේ සීලයක් පුරන්නේ සමාධියක් වඩන්නේ විපස්සනාවක් වඩන්නේ ආගමික පිළිවෙත් තුළ යෙදෙන්නේ මේ හැම කටයුත්තකදීම අපි සලකා බලන්නට ඕනේ අපේ චිත්තසංතානයේ කුමක්ද වැඩෙන්නේ කියලා අපි නමස්කාරයේ කියන කොටත් පින්නතුනි අපේ සිතේ වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය ත්‍රිසරණයේ කියන කොටත් අපේ සිතේ වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය ශික්ෂාපද එකක් ගන්න කියවීමේදී අපේ සිතේ වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. දෝත්නගා සාදු කියන කොටත් අපේ සිතේ වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය.
බුදුපාන දැල්වීමේදී සුවඳ කෝර දැල්වීමේදී මලක් පාන සකස් කොට තන්පත් කිරීමේදී ඒ වගේ බුද්ධ පූජා පැවැත්ීමේදී බුද්ධ වන්දනා කිරීමේදී අපේ සිතේ වැදෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය වතාවත් පිරීමේදී ඒ වගේම සිල් පේවීමේදී ඒ වගේම ආසන පැනවීමේදී ඒ වගේම පීවර නැගීමේදී කුසල් සිතින් හැම වෙලාවම අපේ සිතේ වැදෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය අපි ආනාපාන සතිය වැඩීමේදී මේ බුද්ධානුස්සති ධම්මානුස්සති ආදී අනුස්සති වැඩීමේදී දාම්පතක් කියවීමේදී දාම්පදයට සවන් දීමේදී අපේ සිතේ වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. කොහොමද ඒක සිද්ධ වෙන්නේ? දැන් අපි සලකා බලමු දැන් මේ බණ පදයක් අපි කියනකොට බණ පදයට සවන් දෙනවා දෙගොල්ලේ. දේශකයන් වාසයේ දෙසෙනවා ශ්‍රාවක පිරිස අසනවා. දෙගොල්ලට වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මාර්ගාංග. හැබැයි එකවර අත හිතේ පහළ වෙන්නේ නැහැ. එකවර අත පහළ වෙන්නේ මාර්ගඵල ඥානෝදි විතරයි. ඊට මෙහා ලැබෙන්නේ අඩු ගානේ 4යි, මධ්‍යම ගානේ 5යි, උපරිම ගාන 6යි. අඩු ගාන 4 කියන්නේ නුවණින් තොරව කුසල සිතක් තියෙනකොට මාර්ගාංග 4යි. නුවණින් යුතුව කුසල සිතක් තියෙනකොට මාර්ගාංග 5යි. සීලයක් සම්බන්ධ කුසලයක් නම් මාර්ගාංග 6යි. මෙන්න මේමයි මාර්ගාංග අපේ සිතේ වැඩෙන්නේ. දැන් අපි සලක බලමු අපි බණ පදයක් කියනකොට දේශකයන් වහන්සේගේ සිතේ ලැබෙන්නේ මොනවද? දේශකයන් වහන්සේ මනා සිහියෙන් මනා නුවණින් ඒ දේශනේ පැවැත්ීමේ දේශිතේ බොහෝ සෙයින් සෝමනස්ස සාගතේ ඥාන සම්ප්‍රයුක්ත කුසල් සිත් පේලියක්. ඒ කුසල් සිත් පේලියේ හිතේනවා සම්මා දිට්ඨිය. ඒ කියන්නේ ඥානය සම්මා දිට්ඨියයි. එවගේම මේ කුසල් සිත නැවත නැවත පවත්වා ගැනීමේ නංවර සිතක් කියන එකට චෛතසිකයක් කියන එකට කියනවා කුසල විතරකයක සම්මා සංකල්පනාවයි. එවගේම මේ බණපදයක් කියන්නේ කියන්නේ දේශකයන් වහන්සේගේ නූපං අකුසල් නූපදී යන උපං අකුසල් දුර්වි යන නූපං කුසල් සිත් පහළ වෙන උපං කුසල් සිත් වැඩෙනවා. ඒ සඳහා හිතේ දිනමත් කරන වීර්ය සම්මා වායාමයයි. දේශකයන් වහන්සේ කය සිහියෙන් පවත්වාගෙන ඉන්නවා. හිතේ සොම්නස සිහියෙන් යුක්තව තියෙනවා. සිතේ කුසල් සිත සිහියෙන් යුක්තව තියෙනවා. ඉතිරි ඡායසික ධර්ම සිහියෙන් යුක්තව තියෙනවා. එතකොට සම්මා සතියයි. දවල් සිතක් ගන්න ඒකාග්‍රතා ඡායසිකේ පහළ වෙනවා. ඒකාග්‍රතාව සම්මා සමාධියයි. ආනපිනතුන්වත් එහෙමයි. ආනපිනතුන්ගේ සිතේ එළඹ සිට සිහියෙන් නුවණින් අහනවා නම් ඉතින්දී පහළ වෙනවා මාර්ගාංග පහ. මේ ආන්නේ බුදුබණ පදිය, මේක බුද්ධ වචනය, මේක ඒකාන්තයේ සත්‍යය කියලා පිළිගැනීම වශයෙන් පහළ වෙන නුවණ සම්මා දිට්ඨියයි. එවැන්නේම ඒක නැවත නැවත ආන්නේ තියමු කරවන් ලබන්නේ සම්මා සංකල්පනාවයි. බණ පදිය ආන්නේ නූපං අකුසල් නූපදී යන, උපන් අකුසල් දුරිමි යන, නූපං කුසල් උපදීන, උපං කුසල් වැඩෙන උත්සාහය සිටී තියෙන අවීරිය. ඒක සම්මා වායාමයයි. ධනසීමේදී පෙළවෙන්නේ නැතුව සමාධිමත් වුණා වාගේ හිත සිහියෙන් පවත්වා ගැනීම කායානුපස්සනා සත්‍යයයි. කුසාසිත ගැනීම ඇති වෙන සොම්නසේ සිහියෙන් යුක්ත බැවින් වේදනානුපස්සනාවයි. කුසාසිත සිහියෙන් යුක්ත බැවින් චිත්තානුපස්සනාවයි. කුසාසිත ඉතිනිචාසිත සිහියෙන් යුක්ත බැවින් ධම්මානුපස්සනාවයි. මේක සම්මා සතියයි. ජවන් සිතක් සිතක් ගානේ ඒකාග්‍රතාව පවතිනවා. කුසල සිතේ ඒකාග්‍රතාව සම්මා සමාධියයි. මේ අනුව බැලීමේදී අපි මේ බණ කීමෙන් ඇසීමෙන් දෙපසින්ම සිදුවෙන්නේ මාර්ගාංග සිතේ වැඩීමයි. සීලයක් සමාදන්ව සීලයක් ආවර්ජන කරනකොට මාර්ගාංග 6 වැඩෙනවා. මාර්ගාංග 6 කියන්නේ අර සීලාංග එකක් මේ පහට එකතු වෙනවා. වචනෙන් වාක් විරතියක් නම් එතෙන්දී සම්මා වාචා මාර්ගාංගය ඇති වෙනවා. කාය විරතියක් නම් එතෙන් සම්මා කම්මන්ත මාර්ගාංගය ඇති වෙනවා. ආජීව පරිශුද්ධ සීලයක් නම් එතෙන්දී සම්මා ආජීව මාර්ගාංගය පහළ වෙනවා. තුන එකවර පහළ වෙන්නේ නැහැ, එකක් තමයි එකවර ලැබෙන නිසා හයක් ලැබෙනවා. මේවා වැඩෙනකොට පින්නතුනේ මුලින් සඳහන් කළ බෝධිපාක් ධර්ම 37 මාපේ වැඩෙනවා. මෙන්න මේක නිසා මේ ආර්ය සත්‍ය අවබෝධයට අපි චිත්තක්ෂණයක් ගානේ සමීප වෙනවා. ඒ කොහොමද? මේ මාර්ගාංග හා බෝධිපාක් ධර්මයන් සිතේ වැඩෙන්න වැඩෙන්න
කල්ප කෝටි ගණන් සංසාරය අපට කෙටි වෙනවා. ජාත්‍ය ආදී සංසාර ගමන කෙටි වෙනවා. මෙන්න දුක්ඛ සත්‍ය අවබෝධයේ සමීප වේදවා. කල්ප කෝටි ගණන් සංසාරයේ ඈතට යන්නේ කෙලෙස් ස්කන්ධය අපේ කෙටි වෙනවා. අන්න සමුදේ සත්‍ය අවබෝධ වෙන හැටි. කල්ප කෝටි ගණන් ඈත ගිහිල්ලා දකින්න තියෙන නිවන අපට ලං වේදවා. නිරෝධ සත්‍ය අවබෝධ වෙනවා. කල්ප කෝටි ගණන් ඈත ගිහිල්ලා මේ පරිපූර්ණ කරගන්න තියෙන මාර්ගයන් අපි චිත්තක්ෂණයක් ගානේ වැඩි දියුණු කරගන්න. ඒ මාර්ග සත්‍ය අවබෝධ වෙන හැටි. මේක නිසා අපි කුසල ධර්මයේ චිත්තක්ෂණයක් ගානේ සිදු කරන ලබන්නේ බුදුපසේ බුදුමහරහතන් වහන්සේ ආબોධ කළ චතුරාර්ය සත්‍ය අවබෝධයට සමීප වීමයි. එනිසා මේ බුද්ධෝත්පාද කාලයක චිත්තක්ෂණයක් තරම් කෙටි කාලයේ මිල කරන්න බෑ රන් රුවන් වලින්. මාපලයෙන් මිල කරන්න බෑ. චක්‍රවර්ති රාජ්‍යයෙන් මිල කරන්න බෑ. සක්විති සක්දේවි රජ පදවියෙන් මිල කරන්න බෑ. බ්‍රහ්ම රාජ පදවියෙන් මිල කරන්න බෑ. ඒක ජවන් සිටේ තියෙන සත්‍යය. එනිසා කුසල ජවන් සිටක ඇති සත්‍යයේ මේතරම් උදාරයි ශ්‍රේෂ්ඨයි. එනිසා අපි දවසේ අවදි උතම් පටන් නිින්දට නැතුරු උත්සාහවන්ත වන්නට ඕනේ. හැම ඉරියව්වකම හැම ක්‍රියාවකදීම කුසල සිතින් කටයුතු කරන්න. ඒ සඳහා අපි අනුසති පුරුදු කරන්නට ඕනේ. අනුසති පුරුදු කිරීමේදී අපේ සිතේ සීලයක් වැඩෙනවා, සමාධියක් වැඩෙනවා, ප්‍රඥාවක් වැඩෙනවා. මේ අනුව තමයි මහා බෝසතාණන් වහන්සේ ගමෙන් භවයට භවයෙන් භවයට අතරක් නෑර උපනිශ්‍රේ සම්පන්නව ඇවිල්ලා බෝධි සම්භාර පුරාගෙන විච අසංග කල්පයක් තරම් දීර්ඝ කාලයේ ගෙවාගෙන මාර පරාජයකට ලෝතුරා සම්මා සම්බුදු වුනේ. පසේ බුදුවරයන් වහන්සේලා දෙවා සංකේ කල්පනාක්ෂයකින් පසු එවාගේ පසේ බුද්ධත්වයට පත් වෙන්නේ මේ හිත පිරිසුදු කර ගැනීම නෙයි. අග්‍රශ්‍රාවකයන් වහන්සේ ඒකා සංක කල්පනාක්ෂයක්ම බෝධි සම්භාර පුරාගෙනයි අදසව තනතුරෙන් මේකන චෙත්ත සන්තානය පිරිසිදු කර ගන්නේ. මහාතාවකයන් වහන්සේලා කල්ප ලක්ෂයක් තිස්සේ මේ දිරිත දියුණු කරගෙන ඇවිල්ලායි මහාතාවක තනතුරෙන් අරිහත්යෙන් පත් වෙන්නේ. සසු ආර්යයන් වහන්සේලාද කල්ප දහස් ගණන් තිස්සේ හිත දියුණු කරගෙන ඇවිල්ලායි ඒ උත්තරීතර මාර්ගඵල ධර්මයන් සාක්ෂාත් කරගන්නේ. මේ අපි සිතන්නට ඕන අපෙත් එසේ මෙසේ අය නෙමෙයි. සමාත කල්පසේ ගණන්, කල්ප දහස් ගණන්, කල්ප ලක්ෂ ගණන් ඈතින්දා පේනවා ඇති. අපේ නිවන් ගමනට අපි පියවර නඟලා තියෙනයි මේ උපනිශ්‍රේ සම්ප්‍රත්‍යයතුව සීල රැකෙන් ඉදිරිපත් වෙන්නේ, භාවනා කරන් ඉදිරිපත් වෙන්නේ. එනිසා මේ ලෝකයේ තියෙන හැම දෙයක්ම තාවකාලික බව තේරුම්ගෙන මේ තාවකාලික වූ අනේක විද ක්ලේශයන්ද පාත්‍ර වෙන විෂය වෙන මේ ලෝකයෙන් එතර වෙලා ලෝකෝත්තර නිර්වාණය නැමැති වෙනස් නොවන සදාකාලික සාන්ත නිර්වාණ ධාතුව සාක්ෂාත් කර ගැනීම සඳහා යොමු වූ සිටින් මේ සීල භාවනා පිළිවෙත් නඟට අපි යොමු වී සිටින්නේ බොහෝ කාලයක් සිට දියුණු කරගෙන මේ ඉසයි කියලා අපි හිතේ සොම්නස ඇති කරගෙන අදත් මේ දවසේදී උදේ පටන් මේ වෙනතුරු කය තන්පත් කරගෙන, වචනේ තන්පත් කරගෙන, සිත තන්පත් කරගෙන බලවත් ශ්‍රද්ධාවෙන්, බලවත් ස්මෘතියෙන්, බලවත් ප්‍රඥාවෙන්, වීරියෙන් යුතුව මේ සීල භාවනා ප්‍රතිපත්තිය යෙදීම හේතුවෙන් අපේ సంతානේ වැඩුණා වූ ආර්ය අෂ්ටාංග මාර්ග ධර්මය අපට ධ්‍යාන අභිඥා මාර්ගඵලානුක්‍රමයෙන් අග්‍ර අමා මහ නිවන් අවබෝධ කර ගැනීම දක්වා හේතු වේවා, වාසනාව වේවා කියා නිවන් සුව ප්‍රාර්ථනා කරමු.